ඉතින් ඔන්න විදියට තමයි අමිල බ්‍රෝ YouTube channel එකට subscribersලා ලක්ෂය සීමාව පසු කිරීමට හැකියාව ලැබුණේ. ඉතින් ඇත්තටම ඔයාලට ගොඩාක් ස්තුතිවන්ත වෙන්න ඕනේ අමිල බ්‍රෝ YouTube channel එක මේ විදිහට subscribersලා ලක්ෂය දක්වා ඔසවා තැබුවට ඒ ඔයාලා නිසාම තමයි අමිල බ්‍රෝ YouTube channel එකට මේ විදිහට ඉක්මනින්ම subscribersලා ලක්ෂය සීමාව පසු කිරීමට හැකියාව ලැබුණේ. ඉතින් ශ්‍රී ලංකාවට තවත් සිල්වර් award එකක් එනවා කියන එක තමයි ඒකේ තේරුම. ඉතින් අමිල බ්‍රෝ YouTube channel එකට subscribersලා ලක්ෂය සීමාව පසු කිරීම නිමිත්තෙන් මම ඔයාලට කිව්වා competition එකක් කරනවා කියලා. ඉතින් මේ competition එකේදී ඔයාලට හරිම සරල දෙයක් තමයි කරන්න තියෙන්නේ. මම මේ වීඩියෝ එක දැන් අප්ලෝඩ් කරනවා. අප්ලෝඩ් කරායින් පස්සේ ඔයාලට තියෙන කමෙන්ට්ස් කරන්න. ඒ කමෙන්ට්ස් වලින් මම තෝරනවා කමෙන්ට්ස් 10ක්. ඉතින් මේක ඇත්තටම රැන්ඩම් තමයි තෝරන්නේ. ඉතින් සිස්ටම් එකක් තියෙනවා. ඒ සිස්ටම් එකට ඔයාලා හැමෝගෙම කමෙන්ට්ස් මම දානවා. දාලා ඉවර වෙලා එතනදී 10 දෙනෙක් මම තෝරගන්නවා. ඒ තෝරගන්න 10 දෙනාට මම එක්කෙනා ගාන බැගින් දෙනවා USDT 10ක් සහ මේ රුපියල් 9990ක් වටිනා Binance Advanced සිංහල කෝස් එක. ඉතින් මේ කෝස් එකේදී මම කතා කරොත් මේ කෝස් එක රුපියල් 9990ට තමයි ඔයාලට ලබා දෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට ෆ්‍රී ලබා දෙනවා මේ ජයග්‍රහණය කරන 10 දෙනාට Binance Advanced සිංහල කෝස් එක. ඉතින් බේසික් සහ ඇඩ්වාන්ස් වශයෙන් මුලින් ඉඳලා A to Z මේ කෝස් එක තියෙනවා. ඉතින් ඔන්න දැම්ම කමෙන්ට් කරන්න. ඔන්න පල්ලෙහා ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් තරග ජයග්‍රාහකයන් ඉදිරියේදී ප්‍රකාශයටපත් කරනවා. ඉතින් එතනදී බලා ගන්න පුළුවන් කවුද ජයග්‍රහණය කරන්න කියලා. ඉතින් මෙතනදී කොන්දේසියක් තියෙනවා. ඒ කොන්දේසිය තමයි අනිවාර්යයෙන්ම අමිල බ්‍රෝ YouTube channel එක subscribe කරලා තියෙන්න ඕනේ. ඒ වගේම like කරලා තියෙන්න ඕනේ මේ වීඩියෝ එකට. ඕනම කෙනෙක් YouTube channel එක subscribe කරන්නේ ඒ YouTube channel එකෙන් එයාට ප්‍රයෝජනවත් දෙයක්, ඒ වගේම ප්‍රයෝජනවත් දේවල් දැනගන්න, අහන්න, දකින්න ලැබෙන හින්දායි. ඉතින් දැන්ටමත් ඔයාලට බලා ගන්න පුළුවන් YouTube එකේ අමිල බ්‍රෝ කියලා search කරොත් එහෙම YouTube එකෙන්ම suggest කරනවා ඔයාලට බලා ගන්න පුළුවන් අමිල බ්‍රෝ Binance, අමිල බ්‍රෝ XM, අමිල බ්‍රෝ Binance registration, අමිල බ්‍රෝ spot trading, අමිල බ්‍රෝ chart analysis, අමිල බ්‍රෝ future trading, අමිල බ්‍රෝ XM trading, අමිල බ්‍රෝ P2P method skill, live Binance, 1xbet, forex live. ඉතින් මේ විදිහට YouTube එකෙන්ම recommend කරලා තියෙන්නේ ඔයාලා ගොඩක් දෙනෙක් YouTube එකට ගිහිල්ලා මේ විදිහට search කරපු නිසායි. ඉතින් ඔයාලා මේ විදිහට search කරලා බලන්නේ අනිවාර්යයෙන්ම අමිල බ්‍රෝ YouTube channel එකේ videos වලින් ඔයාලට ගන්න ගොඩක් දේවල් තියෙන නිසායි. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අමිල බ්‍රෝ YouTube channel එකේ මේ විදිහට ඔයාලට ගොඩාක් content අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ගොඩක් content වලින් අමිල බ්‍රෝ කරලා තියෙන්නේ ඔයාලට සල්ලි හොයන විදි ගැන කියලා දෙන්න. ඉතින් අමිල බ්‍රෝ කවදාවත් ඔයාලට සල්ලි දීලා නැහැ. නමුත් ඔයාලට සල්ලි හොයන විදි ගැන තමයි අමිල බ්‍රෝ මෙතනදී ඔයාලට කියලා දීලා තියෙන්නේ. ඕනම platform එකකදී අපි යම් දෙයක් ඉගෙන ගත්තොත් තමයි ඒ platform එකේ අපිට වැඩ කටයුතු කරගන්න ලෙහෙසි වෙන්නේ. ඉතින් අමිල බ්‍රෝ හැමදාම කරේ ඒකයි. යම් කිසි platform එකක් ආවොත් ඒ platform එකේදී ඒකේ තියෙන withdrawal system එක, deposit system එක, ඒ වගේම සල්ලි හොයන්නේ කොහොමද කියන එක ගැන review එකක් අනිවාර්යයෙන්ම අමිල බ්‍රෝ ඔයාලට අරන් ඇවිල්ලා තිනවා. ඒ දේවල් ඔයා දැනගත්තේ නැත්නම් ඔයාට හැකියාවක් ලැබෙන්නේ නැහැ ඒ දේවල් ඉගෙන ගන්න. ඉතින් උදාහරණයක් විදිහට අපි Binance ගත්තොත් Binance එකේදී අපිට වැඩ කරන්න ගොඩාක් දේවල් තියෙනවා. සල්ලි හොයන විදි ගොඩාක් තියෙනවා. ඔයාලට Binance එකෙන් සල්ලි හොයන්න පුළුවන් කිව්ව කියන දේ කනට ඇහුණ පළියට ඔයාලට බෑ Binance එකෙන් සල්ලි හොයන්න. ඒක ගැන ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඒක නිසා තමයි අමිල බ්‍රෝ YouTube channel එකේ මේ Binance සම්බන්ධයෙන් නැත්නම් මේ trading සම්බන්ධයෙන් ගොඩාක් වීඩියෝස් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදි ගොඩාක් දෙනෙක් ඉන්නවා මේ විදිහට අමිල බ්‍රෝ YouTube channel එකේ වීඩියෝස් බලලා සල්ලි හොයන. ඉතින් ඔයාලට මේ කමෙන්ට්ස් දැක්කම ඒක තේරෙනවා ඇති. ඔයාලට බලා ගන්න පුළුවන් අමිල බ්‍රෝ YouTube channel එකට ලැබිලා තියෙන කමෙන්ට්ස් කොහොමද කියන දේ. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි මේ වගේ කමෙන්ට්ස් ලැබෙද්දී. මොකද ඉතින් යම් කිසි කෙනෙක් වීඩියෝ එක බලලා කමෙන්ට් එකක් දාන්න හිතනවා කියන්නේ ඒ වීඩියෝ එකකින් එයාට යම් කිසි දෙයක් අනිවාර්යයෙන්ම ලැබුණා කියන එකයි. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි ඔයාලා වෙනුවෙන් මම මේ විදිහට වීඩියෝ කරනවා. ඉතින් ඔයාලගෙනුත් මේ විදිහට ලැබෙන ප්‍රතිචාරات එක්ක. ඉතින් තවත් දෙයක් කියන්න ඕනේ. මේක නොකියපු කතාවක්. ඇත්තටම අමිල බ්‍රෝ YouTube channel එක හැදෙන්නේ කොහොමද? අමිල බ්‍රෝ YouTube channel එක හැදෙන්නේ මීට අවුරුදු 3-4කට කලින්.
එතකොට මට තිබුණා තවත් YouTube channel එකක්. ඒ YouTube channel එකෙන් මම monetization හරහා විශාල ආදායමක් ලබා ගත්තා. නමුත් අවාසනාවකට YouTube එකෙන් ආවා අප්ඩේට් එකක්. ඒ අප්ඩේට් එකේදී මට monetization අහිමි වෙලා යනවා reuse content කියන ප්‍රශ්නය මත. එතකොට මම නැවත apply කරනවා. නැවත apply කරා මාසෙකින් තමයි result එක එන්නේ. ඉතින් ඒ මාසෙදිත් මට කියනවා නැවතත් ඔයාගේ monetization ලබා දෙන්න හැකියාවක් නැහැ කියලා. ඊට පස්සේ දෙවෙනි පාරත් මම apply කරනවා. දෙවෙනි පාරත් එහෙමයි. එතනදිත් කියන්නේ මේ content වලට මොකද මම කරේ gossip content කරගෙන යද්දි එයාලා කියනවා නැවතත් මට කියනවා ඔයාට monetization මේ content වලට ලබා දීමට හැකියාවක් නැහැ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට ඉන්න ගමන් මම සියලුම videos delete කරනවා එතනදී. එතකොට මම එතනදී සියලුම videos delete කරනවා කියන්නේ මගේ තිබ්බ මහන්සිය සම්පූර්ණයෙන්ම අපත ගියා එතනදී. එතකොට මම තීරණය කරනවා Amila Bro කියන YouTube channel එක හදන්න. එතකොට Amila Bro YouTube channel එක හදලා මම content අප්ලෝඩ් කරනවා මෙන්න මේ විදිහට. ඉතින් මම ඔයාලා බැලුවා නම් Amila Bro YouTube channel එකේ සියලුම content ගිහිල්ලා මේ විදිහට මම content create කරනවා. ඉතින් මේ හැම content එකක්ම create කරද්දී අපි ගොඩක් මහන්සි වෙනවා. මොකද හේතුව තමයි මේ platform එක ගැන හොඳට මේ ඉගෙන ගන්න ඕනේ යම්කිසි කෙනෙක්ට කියන්න. දැන් ඔයාට Binance එක ගැන මම කියලා දුන්නොත් ඒ වගේම XM එක ගැන කියලා දුන්නෙත් මම ඒක හදාරපු නිසා ඒක තනියම මම review එකක් කරපු නිසා. ඉතින් ඒ app එක download කරගෙන එහෙම නැත්නම් website එකට ගිහිල්ලා මේ එක buttons කොහොමද වැඩ කරන්නේ, එතකොට මේ ෆන්ක්ෂන් වෙන්නේ කොහොමද කියන එක ගැන තනියෙන් මම රිසර්ච් එකක් කරාට පස්සේ තමයි මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන ඉන්නේ. ඉතින් සමහර වෙලාවට මට ඒ ඇප් එක සම්බන්ධයෙන් අවබෝධයක් ගන්න සෑහෙන වෙලාවක් යනවා. සමහර දවස්වල දවස් දෙක පවා යනවා. දැන් Binance ගත්තොත් එහෙනම් Binance කියන්නේ ඇඩ්වාන්ස් පැත්තක්. එතකොට Binance එක ඉගෙන ගන්න මට මාසයක් විතර ගියා. ඒතර මේකේ වැඩ කරගන්නේ කොහොමද? මොකද ඒ දවස්වලදී Binance කියන එක කවුරුත් දැනගෙන හිටියේ නැහැ. ඉතින් මම තනියෙන් තමයි හැමදේම ඉගෙන ගත්තේ. Binance එකට ගිහිල්ලා මේකේ ෆන්ක්ෂන්ස් කොහොමද වැඩ කරන්නේ ඒ වගේ දේවල්. ඉතින් ඒ දේවල් මම දැනගත්ත හින්දා තමයි අද නොමිලේ ඔයාලා වෙනුවෙන් මේ විදිහට වීඩියෝස් අරගෙන ඇවිල්ලා ඔයාලගේ දැනුම ඔයාලගේ පෝෂණය කරන්නේ. ඉතින් මේ ට්‍රේඩින් සම්බන්ධයෙන් මම කියන වීඩියෝ වලදී ඇත්තටම ගොඩක් සතුටුයි. ගොඩක් අය මේ වෙද්දි හොඳ ට්‍රේඩර්ස්ලා බිහි වෙලා ඉන්නවා Amila Bro YouTube channel එකේ වීඩියෝස් බලලා. ඒ වගේම අපේ කෝස් එක ෆලෝ කරලා ගොඩක් අය මේ වෙද්දි සල්ලි හොයනවා ට්‍රේඩින් වලින්. ඒ වගේම තමයි මේ ක්‍රිප්ටෝකරන්සි කියන එක ගැන විශාල අවබෝධයක් Amila Bro YouTube channel එක හරහා ඔයාලට ලබා දීලා තිනවා. ඉතින් අනාගතයේ වැදගත් වෙන වීඩියෝස් තමයි Amila Bro YouTube channel එකෙන් අරගෙන ආවිලා තියෙන සල්ලි හොයන විදි ගැන. ඉතින් ගොඩක් දෙනෙක් මේ වෙද්දි සල්ලි හොයනවා ක්‍රිප්ටෝ හරහා. ඉතින් ඇත්තටම ගොඩක් සතුටුයි ඒක සම්බන්ධයෙන්. ඉතින් ඔන්න ඔය විදිහට වීඩියෝස් දාලා තමයි අද දවසේදී Amila Bro YouTube channel එකට හැකියාව ලැබුණේ subscribersලා ලක්ෂයේ සීමාව පසු කරගෙන යන්නට. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. දෙපාරක්ම මං කිව්වා රිජෙක්ට් වුණා කියලා මගේ monetization කලින් channel එකේ. ඉතින් Amila Bro YouTube channel එකට monetization හම්බෙච්ච දවසේදීම මට කලින් channel එකටත් monetization active වුණා. ඉතින් අර සතුට ඩබල් වුණා වගේ වැඩක්. අර එක ගලෙන් කොරල්ල දෙන්නෙක් වගේ ආ වගේ වැඩක් වුණේ. ඉතින් එදා ඒ channel එකට ඒ විදිහට monetization off වෙලා ඒ වගේම එදා ප්‍රශ්න ආවේ නැත්තම් අද Amila Bro කියලා YouTube channel එකක් ඔයාලට දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයාලටත් හොඳ motivation එකක් මේක. කිසිම වෙලාවකදී ඔයාලා වැටෙන්න එපා. ඉතින් අපි ජීවත් වෙන කාලෙදී අපිට වැටෙන වෙලාවක් එනවා. ඒ වැටෙන වෙලාවේදී ඔයාලා බලන්න ඕනේ ආයිත් නැගිටින්න. ඉතින් මටත් උනේ ඒ වගේ දෙයක් තමයි. මොකද එදා මම සම්පූර්ණයෙන් වැටුණා. මොකද ඒ YouTube channel එකේ සියලුම ආදායම් මට අහිමි වෙලා යනවා. මට වීඩියෝස් අප්ලෝඩ් කරගන්නට බැරි තරමටම මගේ YouTube channel එක ඒ වෙද්දි අවුල් ජාලයක් බවට පත් වෙලා තිබ්බේ. මට සිද්ධ වෙනවා සියලුම වීඩියෝස් delete කරලා දාන්න. ඒ වගේ දෙයක් උනේ නැත්තම් අද ඔයාලට Amila Bro කියලා YouTube channel එකක් මේ විදිහට දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි කියන්නේ. සමහරක් වෙලාවට නරක දේවල් වෙන්නේ අපේ හොඳට. ඉතින් ඒක ගැන හිතලා ඔයාලටත් ඒක මොටිවේෂන් එකක් වෙයි. ඔයාලට අද දවසේදී මොකක් හරි නරක දෙයක් වුණොත් ඔයාලා හිතන්නේ ඒක සිද්ධ වුණේ හොඳට කියලා. ඔයාගේ හොඳට කියලා. ඉතින් ওই විදිහට තමයි Amila Bro YouTube channel එක හිමීට පටන් අරගෙන අද මේ වගේ හොඳ තැනකට ඇවිල්ලා ඉන්නේ subscribersලා ලක්ෂයේ සීමාව පසු කරලා. ඉතින් ඔයාලා නිසා තමයි Amila Bro YouTube channel එකට මේ විදිහට subscribersලා ලක්ෂයේ සීමාව පසු කිරීමට හැකියාව ලැබුණේ. ඉතින් ඉස්සරහටත් Amila Bro YouTube channel එකේ ඔයාලට සල්ලි හොයන විදි ගැන ට්‍රේඩින් සම්බන්ධයෙන් මේ හැම දෙයක් ගැන සම්බන්ධයෙන් වීඩියෝ ඉස්සරහටත් අරගෙන එනවා Amila Bro YouTube channel එක. ඉතින් තාමත් Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම Amila Bro YouTube channel එක subscribe කරන්න. මගේ ඉලක්කය තමයි subscribersලා ලක්ෂ 10 සීමාව ලබාගෙන gold award එක ලංකාවට අරන් එන එක. ඉතින් ඒකට මම හිතනවා ඔයාලා අනිවාර්යයෙන්ම මට support කරයි කියලා. ඉතින් ඒ වගේම තමයි
මම තව දෙයක් කියනවා මේ විදිහට ලංකාවේ content creatorsලා බිහි වෙන්න අවශ්‍යයි content creatorsලා බිහි වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා ඔයාලත් අද ඉඳලා උත්සාහ කරන්න online සල්ලි හොයන ගමන් මේ විදිහට YouTube channel හරි මොනවා හරි කමක් නැහැ. ඔයාලා ඩොලර් හොයන විදි තියෙනවා. ඉතින් ඒ විදි අමිල බ්‍රෝ YouTube channel එකෙන් ඔයාලා කියලා දීලා තියෙනවා. ඉතින් ඒවා ඉගෙනගෙන ඔයාලත් හොඳ content creator කෙනෙක් වෙන්න විශේෂම තව දෙයක් කියන්න ඕනේ. trading කරද්දී ඉවසීම තියෙන්න ඕනේ. content create කරද්දිත් ඉවසීම තියෙන්න ඕනේ. මොකද ඔයා අද වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී කවුරුත් ඒක බලන එකක් නැහැ. මොකද ඔයා ඊයේ තමයි YouTube channel එක create කරේ. අද තමයි ඔයා අප්ලෝඩ් කරේ. නමුත් ඔයාට ඒකට views එන්නේ නැති වෙයි කාගෙන්වත්. නමුත් ඔයා උත්සාහය අතාරින්න එපා. ඔයා ඒක දිගටම හරියටම කරගෙන යන්න. ඔයා සතියට වීඩියෝ දෙකක් දානවා නම් ඊළඟ සතියේදීත් ඒ විදිහට කන්ටිනියු වීඩියෝස් දෙක ඒ විදිහට දාගෙන යන්න. එතකොට YouTube ඇල්ගොරිතම් එකෙන්ම ඔයාට views එයි, subscribersලා එයි, ඒ වගේම ඔයාට හොඳ ආදායමකුත් ලබා ගන්න පුළුවන්කමක් ලැබෙයි. ඉතින් ඒක තමයි අමිල බ්‍රෝ YouTube channel එකෙන් ඔයාලට දෙන්න තියෙන උපදේශ. ඉතින් නැවත මතක් කරනවා අමිල බ්‍රෝ competition එක මොකද්ද කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකට comments දාන්න ඕනම comment එකක් දාන්න. මේ comments අතරේ මම comments 10ක් random තෝරගන්නවා. ඒ 10 දෙනාට රුපියල් 9990ක් වටිනා course එක ඔයාට හම්බ වෙනවා. Binance Advanced Sinhala course එක, crypto trading course එක, ඒ වගේම USDT 10කුත් ඔයාලට හම්බ වෙනවා. එහෙනම් ගිහිල්ලා යන්න යාළුවනේ. ඔබ සියලු දෙනාටම ජයග්‍රහයි. සුබම සුබ දවසක්.